ඉපදීම දුකකි. දෙවන කොටස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉපදීම දුකක් බව වදාළසේක. මෙසේ ඉපදෙන සියලු සත්වයා දශක 10ක් පසුකොට මරණය දක්වා දුක් විඳින ආකාරය සිහිනුවණින් මෙනෙහි කරන්නාට වැටහි යනු ඇතැයි අපහට සිතුණු නිසා ඒ පිළිබඳ විවරණය මෙසේ එලිකොට දක්වන්නෙමු. ඉන් පළමුවෙන්න මන්ද දශකයේ හෙවත් ලදරු වයසයි. දරුවා බිහි උන දින සිට මාස 3ක් ගත වෙනවා. පෙරලෙන්නටවත් නොහැකිව උඩු බැල්මෙන් නිදියනවා. මැසි මදුරුවෝ දෂ්ට කළද පිපාසයක් පැමිණෙනු පෙද. හැඬීම හැර වෙන කිසිවක් කළ නොහැකිය දරුවාට. ජීවිතයේ පළමු වරට වේදනාව උසුලනවා. කාට කියන්නද දෙවියනි අඬනවා මිස මේ දරුවා. වේදනාව දුක දැනෙමින් ඇති දැඩිවන මේ දරුවා. සිනාසෙන්ට වැටි වැටි ඇවිදින්නට යනවා දරුවා. ටිකින් ටික දුවපැන ඇවිදින මේ දරුවා ගල් මුල්වල හැපි හැපි නිතර පොඩි තුවාල සාදාගන්නේ. මෙසේ ටිකෙන් ටික ඇති දැඩිවන මේ දරුවා අවුරුදු 4ක් පමණ ගතවන විට ඒ වයස්වල සිටින කුඩා දරුවන් සමග සමාගම් වී සෙල්ලමින් කාලය ගත කරන්නට පුරුදු වන්නේ. එතෙන් පටන් වසර 10ක් පමණ වන විට ඒ වයස්වල සිටින දරුවන් සමග සම්ඩු දබර කරගනිමින් ඒ දබරට තම දෙමව්පියන්ද මැදිහත් කරගනිති. දුරදිග නොබලා කටයුතු කරන්නේ වීනම් බොහෝ සෙයින් විනාශයට පැමිණෙන්නේය. මීළඟට පසුවන්නේ ක්‍රීඩා දශකයේ හෙවත් දස අවුරුදු වයසයි. මෙසේ යන කලට දරුවට දස වසකි. කෙලිසෙල්ලම් සම්ඩු දබරද කරන්නෙකි. කල යුතු නොකල යුතු දේ ගැන නොදන්නෙකි. යහළුවෝ එකතු වූ කල ඔහු සතුටු වෙති. කෙලිසෙල්ලමින්මයි කාලය ගෙවෙන්නේ. උගත මනා ශිල්පය ගැන නොසිතන්නේ. දාන සීල කුසලය ගැන නොසිතන්නේ. වසු පැටියෙකු ලෙසින් ඔබ නොබ දිව යන්නේ. මෙසේ වසර 10ක් පමණ වූ විට මෙම දරුවා නිතරම කෙලිසෙල්ලමින් කාලය ගත කරන විනා සමහර විට උගතමනා ශිල්පයවත් දාන සීලාදී කුසල ක්‍රියා වකවත්
නොඇලී කටයුතු දෙය මේය නොකටයුතු දෙය මේය යනාදී වග විභාගයක් නොදැන මුරණ්ඩු ගතියෙන් හැසිරීමට සිත යොමු කරන්නේය. මෙකී නොකී නිෂ්ඵල දෙයින් තම දරුවන් ආරක්ෂා කර ගැනීම නුවණැති දෙමව්පියන්ගේ ප්‍රධාන අංගයක්ම වන්නේය. මෙයද සුළුපටු දුකක් නොවනු ඇති. මේ වර්ණ දශකයේ හෙවත් 20 අවුරුදු වයසයි. අලංකාර ඇඳුම් ඇඳලා ගමන් බිමන් ඔහු යනවා. සැන් පවුඩර් අලංකාර වාහන ඕනෑ වෙනවා. ආඩම්බරකම තව කෙනෙකුට පෙන්වීමට සිතෙනවා. අන් කෙනෙකුට වඩාරුවට ඉන්නට දැන් සිත කියනවා. ස්ත්‍රී පක්ෂය දැක්කම රාගසිතක් ඇතිවන්නේ. ජාති භේද ආගම නැ කිසිවිට ඔහු සලකන්නේ. හිතුවක්කාරකම මයි ඉස්මතු වී ඔහු හට එන්නේ. රාග ද්වේෂ මෝහය සිත තුල වැඩි වීගෙන එන්නේ. මෙසේ 20 අවුරුදු වයස් වන තරුණයා තමාගේ සිත රාග, දේශ, මෝහ ආදී අකුසලයන්ගෙන් පෙළෙන කල කුමක් කරන්නේදයි තමාම නොදනි. ඉන්ද්‍රිය දමනය මනසේ සිහිය පිහිටුවා ගැනීම නොවන නිසා අනිෂ්ට වූ අරමුණෙහි ගැටෙන්නේ. නානාවිධ කරදර බාධක වලට පැටලෙන්නේ. එසේ හේයින් නොයෙක් ව්‍යසන දුකට පැමිණෙන්නේ. මීළඟට උදාවන්නේ බල දශකයේ හෙවත් 30 අවුරුදු වයසයි. පවුලක් වෙන්නට ඇතනම් දැන් ඔහුගේ සිත කියනවා. රාගය තම සිත තුල බලවත් වී එළියට එනවා. රැකියාවක් ඇතත් නැතත් කරකාරෙට සිත යනවා. දෙමව්පියන් ඔහොම වුවත් ඒ දේ නම් ඔහු කරනවා. මුලින් තිබුණ ආඩම්බර කම ටික ටික අඩු වෙනවා. දූ දරුවන් ලැබෙන විට කරදර ඇති වෙනවා. මිල මුදල්ද අගහිඟකම් තවත් සිතට දුක දැනෙනවා. සමහර අය දුකට වැටි ජීවිතේ නැති කරගන්නවා. බල දශකයේ උදා වූ පසු විවාහය ගැන සිතීම පුද්ගලයාගේ ස්වභාවයයි. එසේ කරකාර බැඳගත් පසු පෙර තිබුණු ආඩම්බරකම් දූ දරුවන් ලැබෙන්න කරදර වැඩි වී සිතට කයට දුක් දුම්නස් වැඩිවන්නේ. වාසනාවන්ත ප්‍රිය පුත්‍රයන් හා දියණියන් ලැබීමෙන් මෙලෝ වශයෙන් සන්තෝෂ භාවයට පැමිණිය හැකි නමුත් සෙනෙහස වැඩි වුණු තරමින් දුකද වැඩිවන්නේ. නොහොත් ඒ අධික වූ සෙනෙහස ළඟට ඇතිවන්නේ අධික වූ දුක්ඛයම බව නුවණින් මෙනෙහි කරන්නන්ට මනාව වැටහෙනු ඇත. සතුටු දේ නොලැබීමෙන් නොසතුටු දේ පැමිණීමෙන්ද භාර්යා දූ පුත්‍රාදීන්ගේ දුක් කරච්චල් ගැන වමනා පිරිමසා ගන්නට නොහැකි වීමෙන් දුක් හටගන්නේ. තම තමන්ගේ යම්කිසි ඥාති කෙනෙකුට මරණාදී විපතක් පැමිණි විටදී හෝ හිස අත බැඳගෙන හැඬීමටද වැළපීමටද ශෝක කිරීමටද නොයිවසිය හැකි කායික දුක්ඛයටද බලවත් පීඩා විඳීමාදියටද පැමිණෙන්නේ. යන මේ ආදී සියලුම දුක් උපන් සත්වයා කරාම පැමිණෙන හේයින් ජාතිය නොහොත් ඉපදීම දුකයයි අප තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළසේක. ළඟට
ප්‍රඥා දශකයේ හෙවත් 40 අවුරුදු වයසයි. වතු පිටි කුඹුරුගේ දොර හර කාබාන සපයා ගැනීමට වෙහෙසෙන්නට ඕන වෙලහෙල දාම ගොවි තන කරන්නට ඕන නේහම කිරීමට දුක් විඳින්නට ඕන ඉඩමක් නැති කලට කුඹුරක් කොයින්දෝ අනුනගේ කුඹුර වපුරන්නට යන්නේදෝ තමා කැමති දේ නොලැබී මෙන් දුකදෝ නොසතුටු දේම පැමිණීමෙන් වැළපෙමිදෝ මේ අවුරුදු කාලය තුල වතුපිටි ගේ දොර හරකා බාන සපයා ගැනීමට ගොවිතැන් වෙලහෙළඳාම් කිරීම ආදී ධාර්මික රක්ෂාවකින් හෝ සොරකම් කිරීම මංකොල්ල කෑම උමම් පැහැරීම ආදී අධාර්මික ක්‍රියාවන් එසේ නැතහොත් අනුන් යටතේ රැකී රක්ෂාවල යෙදී දහදිය මුගුරු වගුරුවා අව් සීත සුළං වැස්ස පින්න නොබලා දවස මුළුල්ලේම හිත කය වෙහෙසවා කුලී වැඩ කොට ස්වල්ප වැටුප් ලබාගෙන එයින් දූ දරුවන් පෝෂ්‍ය කරන්නේ තමා කැමති දේ නොලැබීමෙන් හා නොසතුටු දේ පැමිණීමෙන් සිතට දුක් වේදනා සෑදෙන්නේ දූ පුතුන් හරිමග ගමන් කරවන්නට නොහැකි වී දුක් හටගන්නේ රාග, ද්වේෂ, මෝහාදී පාප ධර්මයන් රැස් කොටගෙන මෙලොවින් දුක් විඳගෙන පරලොව හිදී සතර අපාය ආදීෙහි වැටි අපමණ දුක් විඳින්නට ලැබෙන හේිනුත් ඉපදීම දුකයයි තථාගත බුදුරජාණන් වහන්සේ වදාළසේක. එසේ හේයින් බුද්ධාදී රත්නත්‍රය සරණ පරායන උපාසක උපාසිකාදී නුවණැති සියලුම සත්පුරුෂ ජනයන් විසින් වහාම ඒ ಜಾති නැමැති මාර පාසයෙන් ඒකාන්තයෙන් මිදෙන්නට සෙවිය යුතු එකම නිර්භය රක්ෂා ස්ථානය නම් බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවි සැනසී පැමිණ වදාලා වූ නිර්වාණ ධර්මයමයි. ඊළඟට උදා වෙනුයේ පරිපාක දශකය හෙවත් 50 අවුරුදු වයසයි. දැන් ඔහුගේ ඇස් කන් දිය පිරිහි යනවා බුරුල් වෙලා දත් ඇට හැම කෙස් රැවුලත් සුදු වෙනවා සිරුරේ හම ගොරෝසු වී සිරුරේ ලෙඩ අට ගන්නවා අනේ මගේ වෙනස් වීම ගැන සිතලා දුක් වෙනවා දරුවන් ලොකු වෙලා සෑම විට සිතට වදේ කැමති දේ අරන් දෙන්නට නිතර වදේ බැරි වූ විටදී තම සිත තුල විඳින වදේ කොයි විදියකින් හරි කෙරුමට සිතෙයි අදේ
මෙසේ පරිපාක දශකයේ පසුවන තැනැත්තා හට තම ශරීරයේ කුසවෙන්ට වන බව වැටහෙන්න පටන් ගත් හේයින් දුකට පත්වන්නේය. අර්ශස් වැනි රෝග පීඩාදියෙන් හා වාත අධික රෝග ඇතිවීමෙන් දුක හටගන්නේ. දේපල ගැන සහ ඓශ්චර්ය ගැන හිතා බලා දුකට පත්වන්නේ. මේ දුක ගොනු පසපස එන නිලමැස්සන්සේ තමා කරාම පැමිණෙන්නේ. ප්‍රිය සතුන් කෙරෙන් වෙන්වීමද අප්‍රියයන් හා එක්වීමද කැමති දේ නොලැබීමද දුකට උපන් සත්වයා පැමිණි. අනුනට වෛරීද වෙයි. තමාට බොහෝ වෛරීන්ද ඇති කෙරෙයි. දිලිඳු වෙයි, උමතු වෙයි. නෑසුණා වූ චක්සුරාදී ඉන්ද්‍රිය ඇති වෙයි. බොහෝ කාලයක් නරකාදී දුකට හේතු වූ බොහෝ පව් රැස් කෙරෙයි. ජරා රෝගාදී උපද්‍රවයෙන් ගැවසීගත් ජාති නැමැති නින්දිත මාර්ගයට පැමිණ නිර්වාණගාමී ශ්‍රීජු මාර්ගය නොදක්නේ බොහෝ කලක් ජාත්‍යාදී දුකින් නොමිදේ. බුද්ධාදී සත්පුරුෂයන්ගේ චතුරාර්ය සත්‍ය ධර්මය නුවණසින් නොදක්නේ අනිත්‍යේහි නිත්‍ය සංඥාදී වාදය විපර්යාසය පිරිවරණ ලද්දේ මිරිඟු ජලයේහි ඇලුණු බාල මෘගයෙක් මෙන් භවයෙන් භවයට චුති ප්‍රසිතන්දි වශයෙන් දිවෙන්නේ. මෙසේ මිත්‍යා දෘෂ්ටි ගෙන නැවත නැවත සසරේම ගැලෙයි. ඉපදීමක් නැති කල්හි දුක්ඛයාගේ ඇතිවීමක් කොයින්ද? කර්මයෙන් සිද්ධ වූ එකම ಜಾති තොමෝ මේ ශෝකයේ බොහෝ දුක්වලටද පරලොව හිදී ජාත්‍යාදී වූ බොහෝ දුක්වලටද ප්‍රත්‍යවන්නීය. ප්‍රවද්දක දශකයේ හෙවත් 60 අවුරුදු වයසයි. කෙලින් තිබූ කය වකුටු වෙන්නට පටන්ගෙන ඇත මේ වසේ. දෑත දෙපයද වසඟ නැති වී සැර යටිය ඕනෑ වෙතේ. දැස නොපෙනී කන්ද නැසෙයි දත් වැටි මුක හැකිලෙතේ. දිවට රස නැත රැලි ගැසෙයි සම සිහිය අඩුවන බව සිතේ. ගෙදර ඇති බඩු බාහිරාදිය තිබු තැන අමතකයි. තරහ ඇති වෙයි වාත රෝගද අධික වී වෛරය වැඩෙයි. භාර්යාවට දූපුතුන් හට නිකරුණේ කෝපය වඩයි. ජාති දුක්ඛය වසඟ කරගෙන මෙසේ ඉපදී දුක් විඳී. මෙසේ ඉපදී දුක් විඳී. මේ දශකය තුල වැඩෙන සත්වයාගේ ශරීරය උගුලක ආකාර ක්‍රමයෙන් කුඩු ගැසෙන්න පටන් ගන්නේ. අත්පා වසඟ නැතිවීම නිසා සැර යටියක් වමනා වන්නේ. ඇස් නොපෙනීම කන් නැසීම අධික වන්නේ. දත් වැටි මුඛය ඇකිලෙන්නේ. දිවට ලුණු ඇඹුල් රස මනසේ නොදැනෙන්නේ. ඇඟේ සම කොර හැඳි සහිත වන්නේ. සිහිය අඩුවන්නේ. පාවිච්චි කරන ලද යම් යම් බඩු මුට්ටු ඇතනම් තිබූ තැන අමතක වන්නේ. තරහ අධික වන්නේ. වාත වේදනා අධික වීමෙන් දූපුතුන් හා නිකරුණේ
කෝපවන්නේ සියලු අනර්ථයනට කාරණා වූ මේ ජාති දුක්ඛයාගේ වසඟයට පැමිණියා වූ සත්වයා ජාතිය ප්‍රත්‍ය කොටගෙනම ජරා දුකට පැමිණෙන්නේ. එසේ හේයින් ජාතිය දුකයයි තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ වදාළසේ. ඊළඟට ප්‍රවද්දක දශකයේ හෙවත් 70 අවුරුදු වයස. තිරුරේ අමරලි ගැසිලා ඇස්වල කබ කඳුළු ගලයි කුදු වී ගිය සිරුරෙන් යුතු සරමිටියෙහි සරණ පතයි වාත රෝග අර්ශ වැනි රෝගයන්ට ගොදුරු වෙතයි ඇස්කිලිලා මුහුණේ හැඩ වෙනස් වෙවි යන්න බලයි කොඳු ඇට රුදා දෙයි හන්දිත් ඉදී මෙනවා කැක්කුම් දිදී කෙන්ඩාමස් පෙරලෙනවා දෑත දෙපය වාරුව නැති වී යනවා ප්‍රීතිය නොවේ දුක් දුම්නස් වැඩි වෙනවා. මෙම දශකය තුල ශරීර ප්‍රාණය සම්බන්ධ අවයව පිරිහීමට පැමිණෙන්නට පටන් ගැනීමෙන් දුක් හටගන්නේ. ශරීරය සුස්ක වී සම්කඩ රැලි වැටි ඇස් ගිලි කබ කඳුළු ගලමින් මුහුණ විකාර වන්නේ. කැසිමුසු වාත කෝප ආදී අනන්ත රෝගයන්ගෙන් දුක් වේදනාවන්ගෙන්ද හන්දි කැක්කුම් කොඳු වැට කැක්කුම් මස්පිඩු පෙරලීම් ආදී නිසා වේදනාව උපදී. බුදින ආහාර පානය කරන ලද රසවත් ආහාර පාන වර්ග යන්ගේ රස දිවට නොදැනේ. පුත්‍රාදීන් සමග නිතර කෝප වේ. අනුභව කරන ආහාර ජීර්ණ නොවන්නේ. ශනේන නොයෙක් රෝග හටගන්නා අතර ගල් මුල් ආදී හැපි වැටීමෙන් තුවාල සෑදෙන්නේ. මෙම දශකය තුල නැගිට හැසිරීමට වඩා සයනය කිරීමට කාලය ගත වන්නේ. මෙකී ආබාධ පැමිණීමෙන් දුක් වේදනා විඳිනු ලබයි. මෙසේ ජරා නැමැති යක්ෂණිය විසින් යෞවන රසය බොන ලද උක් සපයක් මෙන් පිළිකුල් කරන්නේ. ප්‍රලිතයෙන් ගැවසී ගත් හිසද කැඩී වැටි ගිය දත් කර්කශව කන්ට තොරය රළු පහස්ද ඇති දුර්වර්ණ වූ දුර්ගන්ධ වූ රැලි ඇති සමද ඇතිවන්නේ. ඇට සැකිලි ප්‍රේතයෙකු මෙන් වෙන වෙනම පෙනෙන සන්ධි අවයව ඇති ඇට මැදිරිය ඇති පරීක්ෂින වූ ලෙහෙමස් ඇති කෘෂ වූ නහරින් ගැවසුණු ශරීර ඇති වෙයි. මේ ආදී ජරා දුක්ද උපන් සත්වයා කරාම පැමිණෙන හේයින් ජාතිය දුකයයි තථාගත බුදු පියාණන් වහන්සේ වදාළසේ. ඊළඟට හානි දශකය හෙවත් 80 අවුරුදු වයසයි. බොන දේවල් හැර හපලා කන්නට ශක්තිය නැත්තේ දෙතොලේ සහ දිවේ ශක්තිය නැති වේගෙන එනු ඇත්තේ තලු මර ගිලින්ට බෑ හරි දුකකී හටගත්තේ හුස්ම ටිකක් නපහසුවෙන් වැටෙනා හැටි බල යුත්තේ කටද කොනෙන් කුණු කෙලබේ රෙයි බැහැනෝ ඇපිහිද ගන්න සැප ඇති අය සියලු දෙනා පිළිකුල් කරනවා මෙන්න කරුණ මදය තියනා විට සැමටම ප්‍රිය වෙනවා ඔන්න මහලු වයසේ අය සමහරු පිළිකුල් කරනවා ඔන්න. මෙම දශකය තුල කැඳ ආදී දිය කරන ලද ආහාර
හැර ඝන ආහාර තලු මරා ගිලින්නට දෙතල්ල සහ දිවද ශක්තිය නැත. හුස්ම හෙලීම ගැනීම කෙරෙන බැවින් පණ ඇති බව දකිනු මිස අත්පා ආදිය සෙලවීමකින් පණ ඇති බව නොසිතිය හැකිය. සුවනවන රෝග ඇති හේින්ද විරූප වූ ශරීර ඇති හේින්ද මහලු පුරුෂයා බනින කල්හි සෙස්සෝ අපහාස කරා. අහක හෝ බලා ගනිත්. බන්දුහු පවා මහලු පුරුෂයා දක්නටත් ඔහුගේ බස් අසන්නටත් අප්‍රිය වේ. ඔහු අතින් ස්පර්ශ කරන ලද ආහාර පාන ආදියද පිළිකුල් කෙරේ. කිසිසේත් ඔහු හා එක්ව වැළඳීමටද විසීමටද කැමැති නොවේති. අරුණෝදය උදාවෙත්ම හිරු නැගින්නාසේ ජරාව පහළ වූ කල්හි ඒකාන්තයෙන්ම මරණයට ආසන්න වනු ඇත. මෙසේ ජරාවෙන් ජීර්ණ වූද ලදරු වූද පුද්ගල තෙමේ ජාති ප්‍රත්‍යයෙන් හටගත් ව්‍යාධි දුක්ඛයට පැමිණේ. එසේ හේයින් ජාතිය දුකයයි තථාගත බුදුරජාණන් වහන්සේ වදාළසේක. මීළඟට හායන දශකයේ හෙවත් 90 අවුරුදු වයසයි. ගිනි කබලගෙන ගින්න තපෙමින් සයනේ වැතිරි නිතර ඉන්නේ. පොරවගත් සලු ඉවතලු කල පොරව ගන්නට වාරු නැහැනේ. ආහාර පානත් අනුන් විසිනුයි තමාගේ මුඛයට යවන්නේ. මලද මුත්‍රද ඉවත් නොකළොත් තමාහට එය බැහැ කරන්නේ. තමාහට එය බැහැ කරන්නේ. හැට සැකිල්ලක් සිතනු විසදේ හයක් යයි නොහැගේ ඉතින්. කැහිද සෙම් සොටු මලද මුත්‍රද දුගඳ විහිදෙයි එමරුවෙන්. දකින්න අයගේ හදද සසලව යනවා පහට නොදැනුමෙන්. මොන දුකක්දෝ අප විඳින්නේ සසරේ ඉපදී මේ ලෙසින්. සසරේ ඉපදී මේ ලෙසින්. දැන් මොහුට අධික සීතලෙන් වෙවුලා ගිනි කබලක් ළඟටගෙන සයනය කරන්නේ. අත්පා ආදිය අවසඟ වන බැවින් පොරවාගත් සලුවද ඉවත් වන ලද්දේ වීනම් නැවත පොරවාගත නොහැක්කේ. ආහාර පාන අනුන් විසින් කවනු පොවනු විනා ස්වශක්තියෙන් කළ නොහැකි අතර මල මුත්‍ර ගොඩේම සයනය කරන්නේ. මෙසේ දුගඳ හමන සිරුර වේනම් දකිනායට පවා වේදනාව හටගන්නේ. සිහිනුවන නැත්තේ මේ භවයෙහි ඵලදායී කුසලයන් නැත්තේ වීනම් විශේෂයෙන් සිඳින ලද කුසල කර්ම ඇත්තෙක් වේ. මෙසේ අනන්ත දුක් රාශියකට පත්වන හේයින් උත්පත්තිය දුකයයි තථාගත බුදුරජාණන් වහන්සේ වදාළසේක. මෘත්‍යු දශකයේ හෙවත් 100 අවුරුදු වයසයි. දකින්න අය හට සිතට ඇති වෙයි දරා ගනු බැරි වේදනාවක්. සයනේ වැතිරි සිටිනු මිස වෙන දෙයක් කෙරුමට නොමැත විරියක්. සියලු දුක් ගිනි පැණි රසයයි කියා සිතුනේ මං මුලාවක්. දැනුදු ඔබහට
නොතේරුනොතින් වෙන්නේ නිරයට යන විලාසෙක් වෙන්නේ නිරයට යන විලාසෙක් මවගේ කුසයෙන් උපන්දා සිට මෙලොව සසරේ සැරිසරන්නේ උපන් සතහට මරණයක් කොයි වෙලේ ඒවිද සිත් නොගන්නේ කුසල් කෙරුමට බැලි වුණොත් සිත නිරයමයි වෙද උරුම වන්නේ පමානොව වෙද කුසල් රැස් කොට නිවන් මගමයි පමුණුවන්නේ නිවන් මගමයි පමුණුවන්නේ සංසාරේ ගමන් ගත්නා සියලු සත්වයාගේ අවසානයේ මරණයයි මවගේ කුසයෙන් බිහිවි මෙලොව එළිය දකින සත්වයා නොයෙකුත් බාධක හිරිහැර මැද සංසාර දුක් විඳිමින් ජීවිතය පවත්වා ගැනීම සඳහා නොයෙක් ආකාරයෙන් කටයුතු සිදු කරන්නේ මෙසේ සංසාරයේ සැරිසරන සත්වයා හට පැමිණෙනා වූ දුකයයි සිතමින් එය නැති කිරීමේ මාර්ගය අප තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා වදාළ පරිදි අවබෝධ කරගත් තැනැත්තා නිවනින් සැනසීමට පත්වන්නේමය දසක දසය හෙවත් මනුෂ්‍ය ජීවිතය මෙතකින් නිමාවට පත්වන්නේ සාදු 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 ඔබ සැමට සම්මා සම්බුදු සරණයි